එළකිරි එළකිරි. මේ ඉන්නේ ඉතින් ඇවිල්ලා මේ ඩුබායි වල චරිතයක් තමයි යා. එකක් එල්ලගෙන යන්නේ අපේ පෝල්. පෝල් කියන්නේ ඇයි? ඩුබායි වල චරිත කියන්නේ ආයේ සුපිරි චරිතයක් මේක ඇවිල්ලා. ආ ඉතින් මේ මෙයා ඉන්නා අපේ ඔයාගේ මේ මොකද්ද මේක ඔයාගේ මොනවාද YouTube channel එක මොකද්ද? මම ඩුබායි. අන්න ඔක්කොම ළමයි සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකක් කරන්න කිව්වේ? සබ්ස්ක්‍රයිබ් නේද? බල. සබ්ස්ක්‍රයිබ්. මට ඒක කියවෙන්නේ නෑ මචං, මේ තේරුණා අයට ඔව් පොඩ අමාරුයි. මොනාද? ඒක කියන්න අමාරුයි, ඒක කරන්න හැබැයි. මොකද ඇවිල්ලා සුපිරි චරිතයක්. කොහොම හරි මං ඊළඟ වීඩියෝ එකෙන් ඒක කියන්න බලාපොරොත්තු වෙන්නම්. දැන් නම් අමාරුයි. ඩුබායි එකම අරගෙන තියෙන්නේ. දැන් ටක් ගාලා බෙදන්නයි තියෙන්නේ. හබීබි හබීබි come to Dubai habibi.